කාලෙකින්දන් ලංකාවේ ගොඩාක් කතා වෙන මාතෘකාවක් තමයි මේ බුද්ධාගමට නිিন্দা අපහාස කරනවා කියන එක. ඉතින් ඕක කොච්චර දුර දිග ගියාද කියනවනම් පසුගිය කාලේ සමහරුන් අත්අඩංගුවට පාව ගත්තා. එහෙමයි. සිරගත කළා නඩුවම් පවා ලබා දුන්නා. ඒ තරම් බරපතල තැනකට මේ බුද්ධාගමට නිিন্দা අපහාස කරනවා කියන ප්‍රශ්නේ ගියා. ඉතින් ඔය හැම සිදුවීමක් වෙච්ච අවස්ථාවකම මම නැවතත් නැවත නැවතත් කියපු දෙයක් තමයි මම මේක විහිදොරටත් ඇවිල්ලා කිව්වා. මම ධර්ම දේශනා කරපු තැන් වලත් කිව්වා හැමතැනකම මම කිව්වා මේ බුද්ධාගමට කවුද අපහාස කරන්නේ කියලා. දැන් වැඩිපුරම චෝදනා කරන්නේ මහත්මයා බුද්ධාගමට අපහාස කරනවා කියලා අන්‍යාගමිකයන් සහ නිරාගමිකයන්ට. ඔය අත්අඩංගුවට ගත්තෙත් ඒ වගේ අය තමයි ගොඩක්. හැබැයි මම කිව්වා දිගින් දිගටම මේ හැමතැනකම කිව්වා නෑ බුද්ධාගමට වැඩිපුරම නිিন্দা අපහාස කරන්නේ අන්‍යාගමිකයෝවත් නිරාගමිකයෝවත් නෙමෙයි. කවුද? බෞද්ධයෝ තමයි වැඩිපුරම බුද්ධාගමට නිিন্দা අපහාස කරන්නේ. ඊළඟට බෞද්ධයන්ගේ අතරිනුත් වැඩිපුරම බුද්ධාගමට නිিন্দা අපහාස කරන්නේ හාමුදුරුවෝ. ආ ගිහියන්ටත් වඩා නිিন্দা කරන්නේ හාමුදුරුවෝ කියන එක මම හැමතැනකම නිර්භයව කිව්වා. මම නැවතත් නැවත නැවතත් මම කිව්වා. ඉතින් ওই කාරණේ සනාත වෙන හරි ලස්සන වැඩක් වුණා පොසොන් පොය වෙනුවෙන්. දැන් ඔය වෙසක් එනකොට පොසොන් එනකොට ඊළඟට සිංහල අවුරුද්ද එනකොට හරි ඒ වගේ අර සිංහල බෞද්ධකම මේ ටිකක් ඉස්මතු වෙලා එන මොකක් හරි කාලයක් උත්සව කාලයක් වගේ එනකොට තමයි ඡන්ද කාලෙට වගේ ඡන්ද කාලෙට එක එකව මතුවෙන්නේ. දැන් මේ දවස් තියෙන්නේ හොඳේ. ඒ වගේ මේවත් දැන් මතුවෙලා ඉන්නේ ඒ කාලෙට හොඳේ. මොනව හරි විශේෂ දෙයක් මේ සිංහල බෞද්ධකම සම්බන්ධ මොකක් හරි විශේෂ උත්සව කාලයක් ඒ වගේ දෙයක් එනකොට. ඉතින් ඔය වගේ දේවල් දැන් ඔන්න අලුත් අවුරුද්ද කාලේ ඔන්න ඒකට දිගට හරහට ගැහුවා. පහර ගැහුවා දෙගොල්ලම හොඳේ. ගිහි පැවිදි දෙගොල්ලම. ගිහියන්ට වඩා හාමුදුරුවරු මේ සිංහල බෞද්ධයා මේ සිංහලයාට තියෙන වටිනාම සංස්කෘතික උත්සවේ අලුත් අවුරුද්ද ඒක දැන් විනාශම කළා තියෙන්නේ දැන්. හරි මේ අවුරුද්දේ කළා. ඊට පස්සේ ආවනේ මේ වෙසක් එක. ඔන්න වෙසක් එකටත් ඇවිල්ලා එක එක දේවල් කියලා හරි බුදුහාඳුරු ලංකාවට වැඩියේ නෑ කියලා අරවා මේවා කයි කතන්දර කියලා ඒකත් නැත්තටම නැති කරලා දැම්මා. ඊළඟට ආවා පොසොන් එක. පොසොන් එකට තමයි ලස්සනම වැඩේ වුනේ. මේ අපිට අදාළ කාරණේ. පොසොන් පෝයට දවස් කීපයකට කලින් ඔබතුමාලා කවුරුත් දන්නවා කරණීය මෙත්ත සූත්‍රය රැප් කළා. ඒ අයි තාක්ෂණිය යොදාගෙන. ඒ ගමන ඕකටත් ඉතින් අර ඒකත් ඔය අන්‍යාගමික කොහොම නිරාගමික කවුරු හරි තමයි කළේ ඔය වැඩේ. එහෙම තමයි අපි දන්නේ හරියට. එහෙම තමයි ප්‍රචාරය ගියේ. ඉතින් ඕකටත් මේ පැමිණිලි දාලා පොලිසිය උසාවි ගිහිල්ලා හරි එක එක ජරමර කළා ඉතින්. හරි. හැබැයි ඒකත් අපි කියමු කොහොම නිරාගමිකව හරි අන්‍යාගමික හරි කළේ කියලා. හොඳම අපහාසය කළේ හරියටම පොසොන් පෝයදා ඔය කොළඹ හතේ තියෙන මොකක්ද channel එකක් ධර්ම ප්‍රචාරය සඳහාම කියලා හදාගත්තු channel එකක් ওই channel එකට ඇවිල්ලා පැවිදි ප්‍රතිරූප ධාරියේ කරණීමිත සූත්‍රය රැප් කළා. මස් වළඳනවා අන්න මස් වළඳනවා ලෝකේ තියෙන රසම මස මිනි මස්ලු මං කාලා නෑ. මස් කන්නේ මොකටද? සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චිකරණතයි. මස් කෑල්ලක් නිසා මොකද වෙන්නේ? හාමුදුරුවෝ පිස්සු හැදෙනවා. දැන් කොටිය එනවා කොටි නෝනා ඉන්නවා කියලා හිතාගෙන. ඇවිල්ලා බලනකොට කොටියේ නෙමෙයි හාමුදුරුවෝ කෙනෙක්. කාලා යනවා. බුදුහාමුදුරනේ එළවලුයි බතුයි පොඩ්ඩක් තියන දෙන්නන්. අම්මා මතක තියාගන්න මම මේ පဋාණයත් එක්ක ගලපලා මේ ටික කියන්න හේතුව තමයි ඔයාලට මේ අභිධර්මයේ කතා කරනකොට මූණ කජුලෙල්ලක් වගේ වුනේ ඇයි? සමහරුන්ගේ දීලා නෑ ජීවිතේට බුද්ධ පූජාවට මස් කෑල්ලක්වත්. ප්‍රඥාව වර්ධනය වෙන නුවණ වර්ධනය වෙන පනීතං දේති පනීතං පටිලබති. ප්‍රනීත දානයක් දුන්න නම් ප්‍රනීත ලෙස ධර්මයේ වැටහෙන ප්‍රනීත ප්‍රඥාවක් පහළ වෙයි. කෝ ප්‍රඥාව? ප්‍රඥාව නෑ. ඇයි? කවදාවත් උඹල කඩ කෑල්ලක්වත් බුද්ධ පූජාවට දීලා නෑ. අපි ජීවිතේටවත් හාමුදුරුවෝ කෙනෙකුට උඹල කඩ ටිකක්වත් දීලා නැහැ. මං අරියදසන හාමුදුරන්ට මාළුවෙක් බානවා. මට මස් ඕන්නේ නැහැ. දැන් ඕගොල්ලෝන්ගේ හාල් මැස්ස බඩේ පීනනවද? එහම හාල් මැස්ස බඩේ පීනනවද?
एवंपि सब्ब करवलेसु एवंपि सब्ब हाल्मेस्सेसु वट्टक कन्नत बे लीक्स कन्नत बे मोनो अकान्नी हैं पट्ठाने वगे गंभीर धर्म कोट्टासयन मे ओलुवट यन्न नं अद्द इंदला एट उदे पांदर वेंदला मगे बुदुरजानन वहांस मेच्चर काले ओब वहांस उंबल कड कैल्लक दुन्नी ने अने मट समावेन्न स्वामी अभिधर्म देश बुरद महत्या මම කියවන බුදුදහමට වැඩිපුරම නිඳා අපහාස කරන්නේ අන්‍යාගමිකයවත් නිරාගමිකයවත් නෙමෙයි බෞද්ධයෝ කියලා. බෞද්ධයන්ගිනුත් ගිහියන්ට වඩා මේ වැඩේ කරන්නේ හාඳුරුට කියලා මං කියවනේ. දැන් බොරුද මං කියන්නේ? දැන් අර AI තාක්ෂණයෙන් ඒ මේ රැප් කරපු කෙනා ඇත්තටම එයා කරපු දේ මෙච්චර ලොකු අපහාසයක් නෑ. මොකද එයා වචන විකෘති කළා නෑ. එයා කළා තිබුණේ අර කටහඬ අරගෙන හඬ අරගෙන තිබුණා AI වලින් ඊළඟට මියුසික් ඇඩ් කළා තිබුණා. එච්චරයි එයා කළා තිබුණේ. එයා වචන විකෘති කළා තිබුණේ නෑ එයා. संपूर्ण वचन विकृति करवलेसु चनल දැන් ඔය අනිත් channel නම් මහත්යෝ වෙලඳ දැන් ඉංග්‍රීසි දුවන්නේ හරි මේ channel මොනවද මේ channel කොහොමද දුවන්නේ මේ බෞද්ධ මිනිස්සුන්ගේ ආධාර මුදල් වලින් පිනට දෙන දේවල් වලින් යැපෙන ආයතන මේවා හරි ඒ ආයතනයට ඇවිල්ලා ඕ පොසොන් පොයදා ඊළඟට මේ අභිධර්මයේ හොඳම එකනේ පဋාණේ හරි උසස්ම කොටසනේ අභිධර්මයේ බුදුදහමේ සාරය ඔව් සාරය එතන තියෙනවා මේ හදවත කියලා ඔව් හදවත ඊළඟට දැන් ওই ධර්මයේ අතුරු දහන් වෙනකොටත් මහත්මයා මුලින්ම අතුරු දහන් වෙනවා කියන්නේ අභිධර්ම පිටකේ ඒකෙත් පဋාණිය තමයි කලින්ම අතුරු එහෙමයි කියන්නේ ඒතර එච්චර වටින ධර්ම කොටාසයක් එහෙම ධර්මයක් දේශනා කරනවා කියලා කියාගෙන ඇවිල්ලා ඒ වගේ තැනකට ඇවිල්ලා ඔන්න කරපු වැඩේ හරි ගර්ණීයමෙත සූත්‍රයේ ඊටාම නින්දාසහගත විදිහට අපහාසාත්මක විදිහට ඔන්න රැප් කළා පැවිදි වේශධාරියෙක් දැන් ඈ හරිනේ ඔබේ හැමෝම ඔව් මේ පဋාණෙම විනාශ කරන්න පටන් අරන් තියෙනවා පဋාණෙම විනාශ කරන්න දැන් පဋාණෙ පටන් අරගෙන තියෙනවා ඈ අතුලෙන්මනේ විනාශ වෙනවා අතුලෙන්ම විනාශ වෙනවා කිව්වේ හරි කඳපණුව කිව්වා අතුලෙන් විනාශ වෙනවා හරිනේ දැන් කඳපණුව ඔව් හරි ඒ කියන්නේ කරවිල ගෙඩිය විනාශ වෙන්නේ පිටින් එන ඒ නෙමෙයි කරවිල ගෙඩිය ඇතුලෙන් හට ගන්න පණුවක් හට ගන්න පණුවක් කියන්නේ හරි ඒ වගේ වෙලා තියෙන්නේ දැන් නිකන් මේ ඔය නිකන් ඔය මේ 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 කවුරු හරි ওই කැම්පස් එකේ මේ මේ පොලිසියත් එක්ක කඳුළු කඳුළු ගෑස් වුන් වලින් බෝල ගහ ගන්න හොඳේ මහා පාරේ සිවුර උස්සන් දුවන ඒ වගේ කෙනෙක් නම් මහත්තයා කිව්වත් කමක් නැහැ මෙයා පිට රට ගිහිල්ලා මේ අභිධර්මයේ ට්‍රේනින් වෙලා ආපු කෙනෙක්ලු ලංකාවේ දැනට ඉන්න හොඳම අභිධර්ම දේශකයලු ඒගොල්ල මෙහෙම කරද්දී ඔන්න බුද්ධාගමට නිඳා අපහාස කරනවායි කියලා මේ කොහෙවත් යන අයට බයිනවා අන්‍යාගමිකයන් නිරාගමිකයන්ට බයිනවා එතන අපේ ආවද සමාවෙන්නේ මේ කාරණාව අපි ඔය අපි පဋාණ ධර්මදේශනාවට මස් කෑලා අදාළක් නෑ ඔව් කිසිම අදාළත්වයකුත් නෑ ඒ දෙක ගලපන්න හදන්නෙම වැරදි විදිහට ගලපන්න හදන්නෙම අර අහිංසක බෞද්ධයන්ව නොමග යවන්න නෙමෙයි ඔව් දැන් ඒ වීඩියෝ එක සහ මස් කඩ කාරයන්ගේ මුදල් අරන් සිල් නේද සිල් බින්දිනවද නේද දා හරි ඔය දවසේ හරි නෑ අනාගතේදී V8 එකක් හම්බ බුදුදහම හරියට සඳ මඩල වගේ මේක විවෘත කරන්න බබලනවා කියලා මේ කියන ප්‍රකාශ හරහා බුදුදහම බබලනෝ මිසක් ඔවුන් අඳුරෙන් අඳුරට යනවා මිසක් බුදුදහමේ ආලෝකයේ අඩුවීමක් වෙන්නේ නැහැ නේද අපි හඳුනන බුදුදහමේ ආලෝකේ නම් අඩු වෙන්නේ නැහැ හැබැයි අපිට නම් මහත්තයා
අපිට නම් කිසිම ආලෝකයක් නැහැ මේ රටේ ජාතියට නම් කිසිම ආලෝකයක් නැහැ මේක දවසින් දවස අඳුරෙන් අඳුරට වලපල්ලටම තමයි යන්නේ මේ වගේ අයගේ බණ අහන දැන් මේ මේ channel බලන්න මහත්තයා හරි ඕක දැන් වෙළඳ දැන්නිනුනි යපිනෝ නම් කමක් නැහැ මේ ලක්ෂ කෝටි ගණන් මේ රටේ බෞ අසරණ අහිංසක බෞද්ධ ජනතාවගේ මුදල් වලින් යපෙන ආයතන ඉතින් අපි හඳුන ඊළඟට ඔය ආයතන විතරනේ මහත්තයෝ මස් බණ කියන්නේ ලංකාවේ ලංකාවේ ওই පෞද්ගලික මාධ්‍ය ආයතන මොකක්වත් මම මස් බණ අහලා නැහැ එකකවත් අහලා නැහැ ලංකාවේ මස් බණ කියන්නේ මොකවුද මේ මේ බෞද්ධ channel අපි හඳුන ඒවා තේමා පාටි වල තියෙන සෑම හිත සුව පිණිස ඒකට ආලෝකයෙන් අන්ධකාරයට ද අපේ ජනතාව රැයන්නේ ආලෝකයෙන් අන්ධකාරයට ද රැඟෙන යම් මේගොල්ලන් හිතසුව මස් කඩකාරයන් විතරයි හරි වෙන වෙන සමහිත කිව්වම අපි හඳුන්නේ සමහිත කියන්නේ මිනිස්සු විතරද සමහිත කියන්නේ සියලු සත්ත්වයෝ එහෙම වෙන්නේ අර්ථය එහෙම වෙන්න එපා හැබැයි ඒගොල්ලෝ යොදාගෙන තින්නේ එහෙම නෙමෙයි මස් කඩකාරයන්ට හිතසුව පිණිස විතරයි ඒවා හරි ඔය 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 channel එකයි ඊළඟට තව තියෙන ඔය මේ අසපුවාසීන් කියලා කියාගත්තු පිරිසගේ channel එකක් තියෙනවා ඔය channel දෙක තමයි ලංකාවේ මස් පණ කියන්නේ බෞද්ධ ආයතන මේ ප්‍රයිවට් ආයතනයක්වත් කරන්නේ නැහැ මහත්තයෝ මේ තරම් ප්‍රයිවට් මේ මේ channel තියෙනවා මේ රටේ අපි එක මස් බණක් අහලා තියෙනවා නෑ බෞද්ධ ආයතන වල මේ මස් බණ කියන්නේ ඉතින් කවුද බුද්ධාගමට අපහාස කරන්නේ අන්‍ය ආගම දෙකට ආගම මේකෝද නැත්තම් අපිද අපිමයි මේ අපහාසය කරන්නේ නිසා නිකම් බොරුවට මේ අර බුද්ධාගම නින්දා අපහාස කරනවා කියන්නේ නිකම් මේ අන්‍ය ආගම කියන ඊට ආගම කියන එක නිකම් මේ ගහමරා ගන්න යන්න එපා හරි බෞද්ධයම තමයි මේ වැඩේ කරන්නේ ඊළඟට එයා කිව්වා මේ මේ මොකද්ද එයා කිව්වනේ මේ මොකද්ද පුළුවන් නම් තර්කයක් දාන්න කියලා ඉතින් මම තර්කයක් දැම්මා මම කතා කරලා මම කිව්වා ඔය මං අභියෝගේ බාර ගන්නවා එන්න සාකච්ඡා කළා ආගියතක් නේ ඉතින් පස්සේ දැන් මගේ ෆෝන් එක ආන්සර් කරන්නෙත් නැහැ හරි ඉතින් ඒ වගේ මිනිස්සු හරි ඒ නිසා අරයට මෙයාට දොස් කියන්න එපා මහත්තයෝ හරි මේ බෞද්ධ මිනිස්සුම තමයි මේ රටේ බුද්ධාගම නින්දාවට අපහාසයට ලක් කරලා තියෙන බුද්ධාගම තියෙන මේ විතරක් නේ මුළු ලෝකෙම තියෙනවා මම දන්න විදිහට මහත්තයෝ මේ මුළු ලෝකෙම බුද්ධාගමට වැඩිපුරම නින්දා අපහාස කරන මිනිස්සු ඉන්නේ මේ රටේ